සුබ සන්දාවක් සියලුම දෙනාට ඕගලම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එක වන Mr. Boka Ceylon වෙතට. අද අපි මේ වීඩියෝ එකෙන් ඕගලම ගෙනියන්නේ සඳහිරු සෑය වෙතටයි. ඉතින් දැන් අපි යමු සඳහිරු සෑය වෙතට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ඔයගලම ගෙනාවේ අනුරාධපුර තියෙන සඳහිරු සෑය වෙතටයි. ඉතින් මේ වගේ තා වීඩියෝ බලන්න අපේ YouTube channel එක වන Mr. Boka Ceylon එක ආතම එකතු වෙන්න. අපේ වීඩියෝ වලට like කරන්න, comment කරන්න, share කරන්න. මේ වගේ තා වීඩියෝ එකකින් ළඟදිම ආපහු හමු වෙමු. එතකම් bye bye.